ළමයි කොහොමද ඔයාලට හොඳින් ඇති කියලා හිතන හැමෝම. ඉතින් මේ තියෙන්නේ අර මම කියපු වගේ හදාගත්ත බජට් පැක්. මේ දවස්වල මගෙන් ගොඩාක්ම යන අයිටම් එකක් තමයි මේ බජට් පැක් එක. මොකද ඇත්තටම හැමෝටම ගොඩක් වියදම් කරන්න සල්ලි නෑ මේ වගේ මේ දවස්වල තියෙන ආර්ථික තත්ත්වෙත් එක්ක. ඉතින් ඇත්තටම බජට් පැක් ගොඩාක් මේ දවස්වල හැදෙනවා. තව හැදෙන අයිටම් තියෙනවා. මං ඒවත් ඔයාලට වීඩියෝ වලින් දාන්නම්. බජට් පැක් වගේම ගොඩක් රෙසින් අයිටම් අලුත් අලුත් ඩිසයින් තියෙනවා. ගොඩක් අය කරගත්තා. ඉතින් මං ඒ එකින් එක වීඩියෝ දාන්නම්. ඉතින් ඔයාලටත් අවශ්‍ය නම් මේ වගේ ලස්සනම ලස්සන බජට් පැක් මට කියලා කරගන්න පුළුවන්. මේක ඇවිල්ලා ඩිනාර් 5ක් විතරයි වෙන්නේ. වටිනවා. මොකද රෙසින් එකක් කියන්නේ ලයිෆ් ටයිම් තියාගන්න පුළුවන් දෙයක්. ඒ වගේම තමයි කුරාන් එකක් දාලා තියෙන නිසා කවදාවත් මැඩම් කෙනෙක් මේක විසික් කරන්නේ නැහැ. ඔයාලා මතක් වෙන්න හැමදාම මේක එයාලා ළඟ තියේවි. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන අයිටම් හදාගන්න බයෝ එකේ තියෙන මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඒ වගේම තමයි කියන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම ඕඩර් එකක් දානවා නම් දවස් දෙකකට කලින්වත් දාන්න. රෙසින් අයිටම් නම් ගොඩක් වෙලාවට දවස් තුනකට කලින් දාන්න. ඇත්තටම ටයිම් මදි කරන්න ගොඩක් රෙසින් අයිටම් තමයි ඔඩර්ස් එන්නේ. ඉතින් ජීවිතේ කාට හරි වටිනාම දෙයක් තෑගි දෙන්න ඕන නම් මේ වගේ දෙයක් දීලා ඔයාලට සතුටු වෙන්න පුළුවන්. Thank you.